ආයුබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා ඔයාලා හැමෝටම. අදත් ඔයගොල්ලන්ට අරගෙන ආවේ ඔයාලා ඉල්ලපු රෙසිපි එකක් තමයි chicken soup හදන හැටි. ඉතින් අපි බලමු කොහොමද මේ chicken soup එක හදාගන්න කියලා. ලේසියෙන්ම රසට හදාගමු. මුරුංගා කොළ සහ lemon grass එහෙම නැතිනම් සේර කොළ එකතු කරලා. chicken කිලෝ එකක් මම මෙතන අරන් තියෙනවා. පුංචියට කෑලි කපාගෙන කට්ටු හැම ඒ හැම එකක් එක්කම තමයි හොඳින් සෝදලා අරගෙන ඊට පස්සේ කුකින් තෙල් මේස හැටි දෙකක් එකතු කරලා ඒකට ලුණු ගෙඩියක් පොඩියට කපලා අරන් තියෙනවා. ඒ වගේම සුදු ලුණු බික් පහක් පෙති ගහගෙන අරන් තියෙනවා. ඉඟුරු කෑලි දෙකක් විතර ටිකක් ලොකුවට පෙති කපලා අරන් තියෙනවා. ඒක ටිකක් අපි ෆ්‍රයි කරගන්න ඕන රන්වන් පාට වෙන්න. ඊට පස්සේ අපි කපාගත්තු chicken ටික එකට එකතු කරනවා. හොඳින් වතුර බේරලා එකතු කරගන්න. ඊට පස්සේ ඒකට රසය අනුව ලුණු ගම්මිරිස් එකතු කරගන්නවා. ඉතින් හරියම ලේසි මේක හදාගන්න. ඊට පස්සේ මේ තියන්නේ මුරුංගා කොළ ටික තමයි. අපි මේක එකපාර එකතු කරන්නේ නැහැ. ටිකක් තැම්බෙනකොට වගේ තමයි මුරුංගා ටික එකතු කරන්නේ. මේ තියන්නේ lemon grass එහෙම නැතිනම් සේර කොළ. සේර කොළ මේ විදිහට මිටියක් බැදලා එකතු කරගන්නවා. හොඳින් සෝදලා ගන්න මේක. ඉතින් ඊට පස්සේ අපි මුරුංගා කොළ ටිකත් හොඳින් සෝදන්න ඕන මුරුංගා කොළ. ඊට පස්සේ කොළ වෙන වෙනම කඩලා අපි ඒකත් එකතු කරගන්නවා. chicken මේ විනාඩි 3ක් විතර බැදුනට පස්සේ තමයි මේ ටික එකතු කරගන්නේ. ඊටම පෝෂණීය රසවත් විදියට ඔයගොල්ලන්ට මේ විදියට chicken soup එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකට වතුර එකතු කරගන්නවා. ඉතින් ඔයාලට උණු වතුර එහෙම නැතිනම් ඇල් වතුර ඒ කැමති දෙයක් එකතු කරගන්න පුළුවන්. උණු වතුර එකතු කරගත්තොත් ඉක්මනටම අපිට කුක් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක හොඳින් ඇඳි ගාලා වහලා තියාගන්න ඕන. විනාඩි 15කට සැරයක් වගේ ආයෙ හැඳි ගාලා බලන්න. ඔයාලගේ chicken ටික හොඳින් තැම්බිලා තියෙනවා නම් soup එක ලෑස්ති. ඉතින් කිසිම දෙයක් මේකට අවශ්‍ය වෙන්නේ නැහැ. විශේෂ දේවල් ලුණු ගම්මිරිස් සහ සේර කොළ මුරුංගා කොළ විතරක් එකතු කරලා මේ වගේ රසට ඔයගොල්ලන්ටත් පුළුවන් chicken soup එකක් හදාගන්න ඕනම රටක ඉන්න අපේ යාළුවෙකුට. ඉතින් ගොඩක් කල් මේ රෙසිපි එක ඉල්ලලා ඔන්න ඉතින් chicken soup එක අරගෙන ආවා. මේ chicken soup හදන එක ක්‍රමයක් විතරයි. ඉතින් ඔයගොල්ලන්ට තව තියෙනවා ක්‍රම මම ඉදිරියේදී ගේන්න බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ අපි chicken ටික මේ විදියට වහලා මේ තියෙන්නේ විනාඩි 25කට පස්සේ. ඉතින් තව විනාඩි 5ක් විතර මට හිතෙනවා උයා ගන්න ඕනේ කියලා. chicken ටික හොඳින්ම තැම්බෙන්න ඕන. කටු බේරෙන තරමටම හොඳින් තම්බ ගන්න. මේක ඊටාම පෝෂණීයයි. මොකද chicken හැම කටු හොඳින් තැම්බෙනකොට අපිට හොඳ කොලජන් එකක් අපේ ශරීරයට අවශෝෂණය කරගන්න පුළුවන්. මේ විදියට soup එක හදාගත්තාම. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයාලා තවත් යාළුවන්ට බලන්න share කරන්න. ඒ වගේම ඔයාලා මාලි ඩිසිල්ලා කියලා සර්ච් කරන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් ප්ලේලිස්ට් පෙන්නනවා උඩින්. ලංකාවේ කෑම, අරාබි කෑම, රයිස් වර්ග, චිකන් වර්ග, බ්‍රෙඩ් වර්ග වෙන වෙනම ප්ලේලිස්ට් එක හදලා තිනවා. ඔයාලට අවශ්‍ය වීඩියෝ එක එකෙන් තෝරගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම අරාබි කෑම හොයන ඔයාලා නිතර නැවත ඒ වීඩියෝම නැවත ඉල්ලනවා. ඔයාලට පුළුවන් ප්ලේලිස්ට් වලින් ඒ දීලා තියෙන වීඩියෝ ටික බලා ගන්න. එහෙනම් ගිහින් එන්නම්. ඔයාලගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. හැමදාමත් වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක් ස්තුතියි. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.